till I saw your smile glowing in a world that keeps on spinning fast. You're the moment I wanna make last. Every word you say, it stays with me, like waves dancing endlessly. You feel like home in every way, like sunset light at the end of day. When you're near, my heart just knows, no matter where we are, you feel like මම YouTube channel එකක් දාලා subscribe කරලා බ්ලොග් කරලා මැඩම් උගන්වන්නේ හොඳට තියෙනවා. හැබැයි මැඩම් ආයෙ උගන්වද්දී අපේ මැඩම්ලට බය වෙන්න එපා. ඔයා හොඳට තේරෙන්නේ කියලා දෙනවා. ඔයා හරි කරුණාවන්තයි. හිතවන්නේ මැඩම් අපේ වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරන්න ඕනේ. ආයෙ මම ටික කියලා අපේ ඉස්කෝලේ දෙන්න අපිව බලන්න. මැඩම් සයන්ස් මැත්ස් ටීචර් කෙනෙක් වෙන්න කියලා විශ් කරනවා. thank you මැඩම්. මැඩම්ලට බය වෙන්න එපා කියලා. ඒක ළමයි දන්නවා මම යාළුවෝ කිව්වා බය කියලා. even silence. Hello guys, welcome back to my YouTube channel. ඔන්න හුඟ කාලෙකට පස්සේ මම ටිකක් දිග vlog එකක් අරගෙන ආවා. මේක නම් මගේ චූටි පොඩ්ඩ ගොඩාක් කලින් ඉඳන් මගෙන් ඉල්ල කරදර කරපු vlog එකක්. ඒ වුණාට ඉතින් මට ටයිම් එකක් තිබෙන්නේ නැති නිසා දාගන්න බැරුව හිටියේ. ඔන්න මං ඉතින් අද කොහොම හරි වෙලාවක් වෙන් කරගෙන මේක එඩිට් කරගත්තා. ඔයාලා හිතන්නේ නැති ටීචර්ට අමතක වෙලා කියලාත් නේද? නෑ මට අමතක වෙලා නෑ. අනික තමයි අලුතෙන් විද්‍යාපීඨය යන බලාගෙන ඉන්න නංගිලා මල්ලිලා වගේක් මගේ channel එකට අලුතෙන් එකතු වුණා කියලා මම දන්නවා. එයාලත් හරි ආසාවෙන් මේ වීඩියෝස් බලාගෙන ඉන්නවා කියලා මම දන්නවා. ඉතින් ඔයාලටත් එක්කම තමයි මම මේ වීඩියෝ එක අරගෙන ආවේ. මොකද තව කට්ටිය ඉන්නවා විද්‍යාපීඨය ඇතුලේ වෙන්නේ මොනවද කියලා දැනගන්න ආසාවෙන් ඉන්න. ඉතින් එයාලටත් බලන්න ලස්සන වීඩියෝ එකක් වෙයි කියලා හිතනවා මම. So enjoy guys. මෙහිමයි අපි දැන් විද්‍යාපීඨවල ඉද්දී අපිව එක පාරම ඉස්කෝලවලට දාන්නේ නැහැ. ජොබ් එකට කෙලින්ම. අපි විද්‍යාපීඨ ඇතුලේ ඉද්දී ඉස්කෝලවලට ට්‍රේනින් දාලා ටික අපව චුට්ට ටීචර් කෙනෙක් වෙන්න පුරුදු කරනවා. මුලින්ම දවස් 5ක් යනවා, ඊට පස්සේ තව දවස් 5ක් යනවා, ඊට පස්සේ දවස් 10 ඒවා 3කට යනවා. මේක සමහර වෙලාවට ඒ වෙලාවේ තියෙන සිටුේෂන්ස් එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි යන්නේ. පළවෙනි දවස් 5 අපි යන්නේ ඉස්කෝලවල ගිහින් ළමයි එක්ක ගැටිලා, එතකොට එයාලත් එක්ක ගනුදෙනු කරලා එයාලගේ කායික මානසික සමාජීය ඒ වගේ එක පැතිවල වර්ධනය චුට්ටක් අපි නිරීක්ෂණය කරන එක ඇක්ටිවිටීස් කරලා ඒක අපිත් එක්ක යන ලෙක්චරර් ගයිඩ් කරනවා ඒ විදිහට කරන්න. සහ අපි ඒකෙන් ඉගෙන ගන්නවා මේ ළමයින්ගේ එක වර්ධන මට්ටම් තියෙනවානේ. අන්න ඒව ගැන අපි ඒකෙදි එක්ස්ප්ලෝර් කරනවා. ඒ පළවෙනිම යන දවස් 5ේදී තමයි මේ දේ කරන්නේ. ඒකට අපි කියන්නේ ප්‍රොෆයිල් යනවා කියලා. පාසල් පැතිකඩ අධ්‍යයනය. ඒ දවස් 5ේදී අපි කිසිම දෙයක් උගන්වන්න යන්නේ නැහැ ළමයින්ට. මුලින්ම කරන්නේ ළමයිව ඔබ්සර්ව් කරන එක. ඊට පස්සෙත් අපි දවස් 5ක් යනවා මුලින්ම ටීචින් ප්‍රැක්ටිස්. ඔන්න ඔය දවස් 5ේදී තමයි අපි මුලින්ම උගන්වන්න පටන් ගන්න. හැබැයි මේ දවස් 5ට අපිට මාක්ස් දෙනවා. නමුත් ඒක අපේ ෆයිනල් මාර්ක් එකට එකතු කරන්නේ නැහැ. මොකද අපි මුලින්ම උගන්වන ලෙසන්ස් ටික නිසා පළවෙනි දවස් 5 යන්නේ අපි ට්‍රේන් වෙන්න. මොකද ඒකෙදිනේ අපි මුලින්ම එක්ස්පීරියන්ස් එකක් ගන්න උගන්වලා. ඉතින් ඊට පස්සේ අපි දවස් 10 ඒවා 3කට ඉතුරු ටීචින් ප්‍රැක්ටිසස් ටිකත් කරලා ඉවර වුණාට පස්සේ තමයි අපි අපේ සීමාවාසී පුහුණුවට යන්නේ. ඉතින් ඊට කලින් අපි මේ දවස් 10 පුහුණුවට ගියපු දවස්වල ටීචින් ප්‍රැක්ටිස් ගියපු එකක vlog එකක් තමයි මම මේ අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ. ඇත්තටම දවස් 10ක් කීවට මේ පාර
අපිට දවස් 12ක් යන්න වුණා. මොකද එක එක කරදර නිසා අපිට එකපාර ටීචින් ප්‍රැක්ටිස් මග හිර වුණා. ඊට පස්සේ ඒ ටික ඉක්මනට ඉවර කරන්න ඕන නිසා අපිට මේ පාර දවස් 12ක් යන්න වුණා. ඒකයි මම මුලින් කිව්වේ ඒ වෙලාවේ තියෙන සිටුේෂන් එක තමයි ඒ දවස් ගන්න තීරණය වෙන්නේ. කොහොම වුණත් අපි දවස් 40ක් අනිවාර්යයෙන්ම ගිහිල්ලා තියෙන්න ඕන අපේ ටීචින් ප්‍රැක්ටිස් එක කම්ප්ලීට් කරලා තියෙන්න ඕනි. Moments slip like ටීචින් ප්‍රැක්ටිස් යද්දී ඒ දවස් 10ට අමතරව අපිට තව වැඩිපුර දවසකුත් යන්න වෙනවා. මොකද දන්නවද? දැන් අපි එකපාර ඉස්කෝලේට ගියට අපිට ඒ දවස්වල පන්තිය කරන ලෙසන්ස් මොනවද දන්නේ නැහනේ. අපිට ටීචින් ප්‍රැක්ටිස් යන්න දෙන දවසට ටිකක් කලින් දවසක් අපිට දෙනවා ඉස්කෝලේට ගිහිල්ලා එතකොට අපිව ගෲප් කරනවා. එක එක ඉස්කෝල වලට අපිව බෙදලා ඒ ගෲප් එකකට අපිව බලන්න ලෙක්චරර්ස්ලා දෙන්නෙක් වගේ දානවා. ඉතින් ඒ ලෙක්චරර්ස්ලාත් එයාලගේ දවස් බෙදාගෙන අපිව බලන්න එනවා ඒ දවස්වලට ගයිඩ් කරන්න. ඉතින් අපි ඒ ලෙක්චරත් එක්ක පළවෙනිම දවසේ යනවා අපේ ලෙසන්ස් ගන්න. අපි මේකට කියනවා අපි යුනිට් කලෙක්ෂන් යනවා කියලා. ඉතින් අපි යුනිට් කලෙක්ෂන් ගිහිල්ලා ඒ දවසට ප්‍රින්සිපල් හම්බ වෙලා ඊට පස්සේ අපි ටයිම් ටේබල් අරගෙන ඊට පස්සේ අපි ඒ අදාළ ක්ලාසස් වලට අදාළ ක්ලාස් ටීචර්ලාව සබ්ජෙක්ට් ටීචර්ස්ලාව හම්බ වෙලා පන්තියේ යන ලෙසන්ස් මොනවද කියලා අහලා ඊළඟට තියෙන අපිට කරන්න ලෙසන් එකක් ඉල්ලගෙන ඒ විදිහට කතා බහ කරලා පන්ති තියෙන තැන් බලාගෙන පන්ති අපිට අපේ ටීචින් එඩ්ස් යූස් කරන්න පුළුවන් විදිහට ඒ එන්වයරන්මන්ට් එක තියෙනවද බලලා එහෙම නැත්නම් ඒවා හදාගෙන එල්ල ගන්න පෙන්වන්න ළමයින්ට පුළුවන් වෙන විදිහට හදාගන්න පුළුවන් වෙන විදිහට පන්ති කාමරේ තියෙනවද බලලා එහෙම නැත්නම් ඒ සුදුසු විදිහට හදාගන්න පුළුවන් වෙන විදිහට හදාගන්න අපි ඒ ටික බලාගෙන එනවා. ඔන්න ඉතින් ඔතනින් පස්සේ තමයි යුද්ධ පටන් ගන්න. මොකද ඊට පස්සේ ඉතින් අපිට තියෙන දිගටම නිදි මැරිල්ලක් තමයි. ඇත්තටම මට මතකයි මගේ ෆස්ට් ටීචින් ප්‍රැක්ටිස් එකේදී මං කිව්වේ අර දවස් 5ක් යනවා කියලා. ඒකේ පළවෙනි දවසේ අපි යන්න දවසට කලින් දවසේ මට නම් චුට්ටක්වත් නිදා ගන්න හම්බුනේ නැහැ. මොකද අපි මුලින්මනේ ඒ දවස්වල ඉතින් මට තේරෙන්නේ නැහැ ඉක්මනට වැඩ ටික කරගන්න එහෙම. මොකද අපි ලෙසන් ප්ලෑන් ලියන්න ඕන පහවදා තියෙන පාඩම් වලට ලෙසන් ප්ලෑන් ටික ලියලා ටීචින් එඩ්ස් ටික රෙඩි කරගෙන ඔක්කොම කරලා තමයි පහවදාට ඉස්කෝලේ යන්න ඕනේ. මොකද අපේ ලෙක්චරර් කෙනෙකුත් ඉන්නවා. එයා එනවා අපව සුපර්වයිස් කරන්න. ඊට පස්සේ එයා ඇවිල්ලා අපිට මාක්ස් දෙනවා. මොකද මේ ටික අනික හරියට කරගෙන ගියේ නැත්නම් බැනුම් ගන්නත් වෙනවා අපිට. ඒ උනාට මේ හැමදේම කරන්න ඉතින් කවදා හරි දවසක හොඳ සාර්ථක ටීචර් කෙනෙක්ව නිර්මාණය කරන්න. still creaks in the evening. ඉතින් අපි යුනිට් කලෙක්ෂන් ගිහින් ආපු දවසේ ඉඳන් කරන්නේ හෝ ගාලා දඩි බිඩියේ හදිස්සියට ඉක්මනට ලෙසන් ප්ලෑන් ටික ලියලා ඉවර කරගන්න try කරන එක තමයි ඒ වුණාට කොච්චර කරත් පළවෙනි TP එක දෙවෙනි TP එක යනකල්ම අපිට ඒක හරියටම ඉක්මනට කරගන්න හිතුවට හිතන තරම් කරගන්න වෙන්නේ නැහැ. හැබැයි අපි තුන්වෙනි TP එක හතරවෙනි එක යනකොට නම් අපි ඒකට ඔටෝම රෙඩි වෙලා අපි පටපට ගාලා ලියා ගන්න පුළුවන් වෙන ගානට එනවා තුන්වෙනි TP එක හතරවෙනි TP එක වගේ යනකොට. හැබැයි කලින් යනකොට නම් එච්චර බෑ. මොකද කලින් ලියලා නෑ. එතකොට අපිට ටිකක් මුලින්ම පුරුදු නැති නිසා අමාරුයි. නමුත් පස්සේ අපි පුරුදු වෙනවා ඉක්මනට වැඩ ටික කරගන්න. ඉතින් අපි මේ ටීචින් ප්‍රැක්ටිස් යනකොට අපිට තව ලෙසන් ප්ලෑන් බුක් එකට අමතරව තව පොත් දෙකක් තියෙනවා මේන්ටේන් කරන්න. එකක් තමයි රිෆ්ලෙක්ෂන් ජර්නල් එක. අනිත් එක peer evaluation සමපදස්ත ලියන්න තියෙනවා. අනිත් එක තමයි අපි එදා දවසේ වෙච්ච දේවල් වෙනම නෝට් ඩවුන් කරන්න ඕන පොතක. අපි ක්ලාස් එකට යන්න කලින් අපි පාඩමට ප්‍රිපෙයාර් වෙච්ච විදිය, ඊට පස්සේ අපි පාඩම කරන වෙලාවේ අපිට මොකද හිතුනේ, කොහොමද ඒක කරේ, ඊට පස්සේ අපි පාඩම ඉවර වුණාට පස්සේ කොහොමද අද දවසේ පාඩම සාර්ථකයිද, මට කොහොමද ඒක දැනුනේ, මොකක්ද මගෙන් වෙච්ච අඩුපාඩුව, ඒ වගේ ලියලා එක පොතක් කියනවා. අපි ඒකට කියනවා රිෆ්ලෙක්ෂන් ජර්නල් එක කියලා. ඊට පස්සේ තවත් එකක් තියෙනවා. ඒකට අපි කියනවා peer evaluation කියලා. ඒකෙදී අපි කරන්නේ අපේ තවත් යාළුවෙක්ගේ
එදා දවසට හැම දවසකම අනිවාර්යෙන් එක යාළුවෙක්ගේ ලෙසන් එකක් අපි ඔබ්සර්ව් කරන්න ඕන. ඔබ්සර්ව් කරලා අපි එයාගේ දැක්ක පාඩමේ හොඳ දේවල් මොනවද සහ එයාගේ තව සංවර්ධනය විය යුතු පොයින්ට්ස් මොනවද කියලා ඒවත් නෝට් ඩවුන් කරන්න ඕන. මේ ටීචින් ප්‍රැක්ටිස් යන හැම දවසකම මේකත් කම්ප්ලීට් වෙන්න ඕනේ මේ පොත. ඊට පස්සේ ලෙසන් ප්ලෑන් බුක් එකයි මේකයි දෙකම එකට කම්ප්ලීට් වෙලා තියෙන්න ඕනේ. හරි දැන් මේ කතා අහන්න ගිහින් ඔයාලට එපා වෙලා ඇති කියලා මට හිතෙනවා. දැන් අපි ඒක තව පැත්තකින් තියමු නේද? ඔයාලට තව දැනගන්න මොන හරි දේවල් කියනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපි ඒ විදිහට තමයි ටීචින් ප්‍රැක්ටිස් යන්නේ. ඉතින් ටීචින් ප්‍රැක්ටිස් යන කාලෙට නිින්ද කියන්නේ නම් ඇත්තටම හරිම හීනයක්. ඒ දවස් ඇත්තටම හරිම ටයර්ඩ් ඒ දවස්. හරිම මතක් කරනකොටත් ආයෙත් ඒ මහන්සිය දැනෙනවා වගේ. ඒ වුණාට හරි සුන්දරයි දැන් මේව මතක් කරනකොට. කොහොම වුණත් අපි ටීචින් ප්‍රැක්ටිස් තියෙනකොට ඒක ඉවර වෙනකල් තමයි බලාගෙන ඉන්නේ නිදා ගන්න. මොකද ඒ දවස්වල මුළු හොස්ටල් ඔක්කොම එක දිගට හැරලා කට්ටියම රෑ එළි වෙනකල් පාන්දර වෙනකල් මුළු හොස්ටල් ඔක්කොම ලෙසන් ප්ලෑන් ලියනවා. ඉතින් ඒ විදිහට තමයි ඒ දවස් ගෙවිලා යන්නේ. හරිම ෂෝක් ඉතින් කට්ටියම කට්ටියම ඔක්කොම එකටනේ හැරලා ඉන්නේ. එතකොට ඉතින් කට්ටියම එකතු වෙලා ලෙසන් ප්ලෑන් ලියනවා. ඒකත් හරි විනෝදයි. දැන් ඉතින් මම විනෝදයි කියවට ඒ දවස්වල නම් එහෙම විනෝදයක් තේරුන්නේ මොන කරුමයක්ද කියලා හිත තමයි ලියන්නේ. ඇත්තටම ලෙසන් ප්ලෑන් ලිය ඉන්නකොට නිින්ද ගිහින් පොත උඩ වැටෙනවා. එක එක්කෙනා හැරවනවා. හරි ෂෝක් ඉතින් ඒ දවස් මතක් කරනකොට. මේ ඉන්නේ මම උගන්වන පන්තියක පොඩ්ඩෙක්. දැන් මම මේ එපා කීවට අහන්නේ මෙතනට වෙලා ඉඳගෙන යනවා. මට බයයි මෙයා වැටෙයි කියලා. ඒ වුණාට පස්සේ මම බැනලා කොහොම හරි ඇතුළට ගත්තා යාව. මොකද යාළුවට ඇත්තටම ට්‍රේන් එක ගෙදර වගේ මේ එයාලා හැමදාම යන එකනේ. හැබැයි ඉතින් ඇත්තටම මම ට්‍රේන් එක යන පුරුදුනේ මේ ටීචින් ප්‍රැක්ටිස් ගිහිල්ලාම තමයි. මොකද ඉතින් අපි වැඩිපුර යන්නේ බස් වලනේ ට්‍රේන් මේ පැත්තේ ගොඩක් යන්නේ ට්‍රේන් වල. ඉතින් කොහොම හරි ඒකටත් පුරුදු වුණා. ඒකත් හරිම සුන්දර අත්දැකීමක්. මං ගියපු ටීචින් ප්‍රැක්ටිසස් වලින් මං හරි ආසාවෙන්ම ගියපු ඉස්කෝලේ මේක තමයි. දැන් ඉතින් අනිත් කට්ටිය තරහ වෙන්න එපා. අනිත් පොඩ්ඩත් හරිම හොඳයි. මං ඒ වුණාට මෙයාලත් එක්ක දවස් 12ක් හිටියනේ. ඒ නිසා ටිකක් වැඩිපුර මං එයාලත් එක්ක යාළු වුණා. එයාලා දැන් ඉතින් මම මෙයාලත් එක්ක ක්ලාස් එකේදී හම්බ වෙනවා වගේ මට ට්‍රේන් එකේ යද්දිත් මෙයාලව හම්බ වෙනවා. සමහරව ඉතින් එයාලගේ කතා මාත් එක්ක කියනවා. එයාලගේ පර්සනල් කතා පවා මාත් එක්ක ෂෙයා කරගත්තා. ඉතින් මට හරි ආදරේ හිතුණ ගොඩාක් මාත් එක්ක හරිම කිට්ටුවෙන් ආශ්‍රය කරපු පන්ති තිබ්බ ඉස්කෝලයක් මේක. ඉතින් මට මේ මතක වලට මම හරිම ආදරේ. අනික මෙයාලා මම පන්තියට යනකොට ගොඩාක් දඟ හරිම වස ළමයි ටිකක් හිටියේ. ඇත්තටම මට මුල් දවස්වල කෑ ගහලා පන්තියෙන් එළියට එනකොට උගුර බැරන්ඩි වෙලා මට කතා කරගන්නත් බෑ. මගේ වොයිස් එකක් ගිහිල්ලා මට ඒ තරමට හරිම අමාරුයි. ඒ වුණාට මෙයාලා අන්තිම දවස් වෙනකොට පූස් පැටව ටිකක් වගේ හරිම ෂෝක් එකකට හිටියා. කෑ ගැහුවේ නෑම කියන්න බෑ. ඒ වුණාට එයාලා ඉගෙන ගත්තා. මට ඒකට හරිම සතුටුයි. ස්පෙෂලි ග්‍රේඩ් 9 ස්ටුඩන්ට්ස්ලා මං එයාලට හරිම ආදරේ. මොකද අනේ මන් දන්නේ මං උගන්වපු පන්ති වලින් මේ වෙනකල් මගේ ජීවිතේ මං හරිම ආසාවෙන් උගන්වපු පන්තිය තමයි 9 එක. මොකද දවස් 12ක් ඉගෙනුවට මං ඒ වගේම යාළගේ පන්තියට දවසට දෙපාරක් යනවා. මොකද මම යාළට සයන්ස් උත් ඉගෙනුවා මැත්ස් උත් ඉගෙනුවා. සෝ ඒකින්ද මං යාළත් එක්ක ගොඩාක් ක්ලෝස් වුණා. මොකද ගොඩක් පාරක් යාළව හම්බ වෙනවා, ගොඩක් යාළට කතා කරනවා, ගොඩක් යාළව අඳුර ගන්නවා. ඒ වගේ දේවල් හින්දා ඉතින් යාළත් මාත් එක්ක ගොඩක් යාළු වෙච්ච නිසා යාළගේ රහස් කතාත් මාත් එක්ක කියලායි තිබ්බේ පොඩ්ඩ ටික. අනේ ඉතින් මේ ට්‍රේන් එක යන ගමන නම් හරිම ෂෝක්. ගොඩක් දවස්වලට අපි උදේට ආවේ යාළුවෙක්ගේ. ඉතින් මේ උඩින් ට්‍රේන් යන පාර පේනවනේ ඔයාලට. ඉතින් උඩින් තියෙන අතුරු පාරේ තමයි අපි උදේට යන්නේ.
හවසට අපි ට්‍රේන් එක අල්ලගන්න දුවගෙන එනවා. ඉතින් මේ පාරේ ওই වෙලාවට මේ බයත් හිතන වෙලාවකට පෙරලෙයිද කියලාත් එහා පැත්තෙන් පාර තියෙන ඒනට ඉතින් අපි ඉක්මනට එන්න ඕන නිසා ওই පාරෙන් තමයි එන්නේ. ඉස්කෝලේ ළමයිනොත් ওই පාරෙන්ම තමයි එන්නේ ගොඩක් අය. ඒක හැබැයි ටිකක් ඩේන්ජරස්. ඒ වුණාට ඉතින් අපිත් ඒ පාරේ එන්න පුරුදු වුණා. අනේ ඉතින් මේ ඉන්නේ ග්‍රේඩ් 9 එකේ ඊට පස්සේ පොඩ්ඩයි ටික අඩියාලා හරිම ෂෝක් මං එයාට හරිම ආදරේ. මට තාමත් මතක් වෙනවා ඔයාලව පැටවුනේ. ඔයාලා හිතන්න එපා ටීචර්ට ඔයාලා අමතකයි කියලා. අනේ නෑ මට ඔයාලව මගේ ජීවිත කාලෙම හැමදාටම මතක තියේ. මං හරිම ආසාවෙන් උගන්වපු හැම්ටියා. හරිම ෂෝක් පොඩ්ඩ ටිකක් හිටියා. ඔයාලා හිතන්න මම මේ උගන්වන වෙලාව වීඩියෝ කරලා කියලා පිස්සුන්ට ගිහලා නෑ එහෙම නෑ. මම මේ උගන්වලා ඉවර වෙලා අන්තිම දවසේ ඔයාලගේ ෆ්‍රී පීරියඩ් එක ගිහිල්ලා ගත්ත වීඩියෝස් තමයි මේ. ඔය ඉන්නේ පිටිපස්සෙම දග කර කර මට වැඩිපුරම වද දුන්න ගර්ල් තමයි ඔය ඉන්නේ. ඒ වුණාට එයාත් හරිම ෂෝක් ළමයෙක්. ඒ වුණාට හැමෝම මට හරිම සපෝට් කරා උගන්වන්න. මොකද ඇත්තටම අර මුල් දවස්වල මං කෑ ගහුවා කියවනේ. ඇත්තට ඉතින් පස්සේ යාළුවටම දුක හිතුණා මං ඉස්සර කෑ ගහලා යාළුවට අමාරු උගන්වන්න හදනකොට මේ ඒ නිසා යාළුවටම දුක හිතිලා ආයේ මේ එයාලා කොහොම හරි මාත් එක්ක යාළු වෙලා ආයෙ කොහොම හරි පාඩම ඉගෙන ගත්තා. ඇත්තටම මේ පිරිමි ළමයිනුත් වැඩ කරා. මට නම් ඒක හරිම විශ්වාස කරගන්න තමයි. ඒ වුණාට එයාලත් අන්තිමේදී හොඳටම වැඩ කරා. මම එයාලට හරිම ආසයි. ඒකයි මට මෙයාලව හරි මෙච්චර හරි ෆීල් වෙන්නේ. අනේ මන්දමන් තේරෙන්නේ එයාලට මම හරිම ආදරේ කොහොම හරි. මේ ඉතින් මම එයාලට උගන්වලා ඉවර කරපු අන්තිම දවසේ ඉතින් මම එයාලට චුට්ටක් කතා කරා. මොකද ඉතින් මේ මට එයාලගේ සබ්ජෙක්ට් ටීචර් දීලා තිබ්බ ලෙසන් එකකට වැඩිපුර ප්‍රමාණයක් මම ඉවර කරා. ඉතින් මට වෙලාවක් තිබ්බා. ඒ නිසා මම එයාලට චුට්ටක් කතා කරා. මොකද ඉතින් ආයේ කවදාවත් අපි හම්බෙන්නේ නැති නිසා හම්බෙන්නත් නෑ. මම ඉතින් එයාලට අන්තිමට ඉතින් පොඩි ඇඩ්වයිස් එකක් දුන්නා. මොකද ඉතින් මේ චූටි පැටවුන්ට කවදා හරි දවසක හොඳ තැනකට යනවා දකින්න එක අපි හැමෝගෙම හීනයක්. ඉතින් මම එයාලට පොඩි අවවාදයක් දුන්නා. ඇත්තටම මේක හරිම ඉමෝෂනල් වෙලාවක්. හරියට දුක හිතුර මට මෙයාලව දාලා එන්න වෙනකොට මම ඉතින් අද පන්තියේ ටීචර් කෙනෙක් නැති වෙලාවක හොය ගිහින් කතා කළා. මේ චූටි පොඩ්ඩ ටික ඉතින් මට දාලා යන්න වුණා. ඉතින් එදා ඉඳන් ඔය ඉන්නේ ඉතින් හරිම දඟ මල්ලවල් ටිකක්. මෙයාලා ඉතින් මම ඒ කොලේජේ ඉස්කෝලේට ගිහිල්ලා ආපු දවසේ ඉඳන් මගෙන් ටීචර් අපේ බ්ලොග් එක දාන්න නැද්ද කියලා මට හැමදාම කරදර කර මෙසේජ් කරා. අනේ චූටි පැටවුනේ ඉතින් මට ඒ දවස්වල වෙලාවක් තිබ්බේ නෑ. ඔන්න ඉතින් මම දැන් දැම්මා. දැන් එයාලට මාව අමතකයි දන්නේ නෑ. එහෙම අමතක කරලා නෑ. මොකද මට තාමත් මෙසේජ් කරන කෝල් ගන්න බබාලා ඉන්නවා මේ පන්තිවල. බබාලා මම මේ චුට්ටක් ලොකු පැටවුනේ. මට ඉතින් ඕන පොඩ්ඩෙට බබා කියවෙනවා. අනේ මම ඉතින් මේ පොඩ්ඩෝ ඉතින් අන්තිම දවසේ ඉන්න වගේ සින්දු කියන්න ඉල්ලුවා. මම ඉතින් එයාලට සින්දු කියන්න chance එකක් දුන්නා. මේ ඉතින් එයාලා ඒ වෙලාවේ සින්දු කියපු හැට තමයි. කොල්ලෝ නම් ඉතින් වැඩි ආස නැහැ මේ ගැන් ළමයි වගේ සින්දු කීකේ ඉන්න. එයාලා ආස උනේ නිකන් රොක් ස්ටයිල් එකේ සින්දු කියන්න. ඒවා කියන්නේ ඉතින් ගැන් ළමයි දන්නේ නෑනේ කොහොම හරි ඉතින් මේ වගේ චූටි ළමා ගීත ටිකක් තමයි කිව්වේ. හැම එකෙම චුට්ටයි නේ දන්නේ. ඉතින් කොහොම හරි මෙන්න මේ විදිහට තමයි මගේ ටීචින් ප්‍රැක්ටිස් එක ඉවර වුණේ. ඉතින් ඊට පස්සේ දැන් මේ ටීචින් ප්‍රැක්ටිස් ඉවර වුණ ගමන් අපි කරන්නේ එදා දවසට ඉක්මනට ගෙදර දුවන එක. ගොඩක්ම අය කරන්නේ ටීචින් ප්‍රැක්ටිස් ඉවර වෙන දවසට ගෙදර යන එක. මොකද ඉතින් දවස් ගානක් නිදිමරලා මහන්සියට හිටුයි. අනික දවස් ගානක් යනකල් ගෙදර යන්න හම්බුනේත් නෑනේ මේ ටීචින් ප්‍රැක්ටිස් එකට හිර වෙලා හිටපු නිසා. ඒ නිසා එදාට ගොඩක් අය කරන්නේ ගෙදර යන එක. ඉතින් මාත් ඉතින් එදා එහෙමම ගෙදර ගියා.
කොහොම හරි ඉතින් ටීචින් ප්‍රැක්ටිස් ඉවරලා ගෙදර ගියාම පටන් ගන්නවා ඉතින් මම මගේ වෙච්ච දේවල් මට වෙච්ච හැම දෙයක්ම මම ගෙදර ඇත් එක්ක ෂෙයා කරගන්නවා. ඒ වගේම ස්පෙෂලි මට යාළුවෝ නෙමෙයි සෝරි මගේ ස්ටුඩන්ට්ස් ලගෙන් හම්බෙච්ච ගිෆ්ට් ලෙටර්ස් මේ ඔක්කොම මම ගෙදර අයටත් පෙන්න මට ඉතින් වෙච්ච දේවල් කියනවා. මේක තමයි සාමාන්‍ය විදිය මම ටීචින් ප්‍රැක්ටිස් ඉවර වෙලා ගෙදර ආවහම. ඉතින් මම මේ ලෙටර්ස් ඔක්කොම තියාගෙන එක ගෙදර හැමෝටම වැහෙන්න කියවනවා. ඉතින් අම්මයි තාත්තයිත් ඒවා ආසාවෙන් අහගෙන ඉන්නවා. ටයිප් කරා බොක්ස් කරුවා. මැඩම් උගන්වන ඒවා හොඳට තේරෙනවා. හැබැයි මැඩම් ආයෙ උගන්වද්දි අපේ මැඩම්ලට බය වෙන්න එපා. ඔයා හොඳට තේරෙන්නේ කියලා දෙනවනේ. ඔයා හරි කරුණාවන්තයි. හිතමානි මැඩම් අපේ වීඩියෝ එකක් YouTube එකට අප්ලෝඩ් කරන්න හොඳයි. ආයෙමත් ටීචර් කෙනෙක් කියලා අපේ ඉස්කෝලේට එන්න අපිව බලන්න. මැඩම්ට සයන්ස් මැත්ස් ටීචර් කෙනෙක් වෙන්න කියලා විශ් කරනවා. thank you madam. මැඩම්ලට බය වෙන්න එපා කියලා ඒ ළමයි දන්නවා මං යාළුවගේ ටීචර්වම බය වෙනවා කියලා. පැතු කිසිවක් නොවේ අනේ ඉතින් දැන් මේවා බලනකොට මට මගේ ඉස්සර දවස් ඔක්කොම මතක් වෙනවා. හොඳ වෙලාවට මම මේ වීඩියෝස් අරන් තියාගත්තා. නැත්තම් ඉතින් මට ඒ දවස් නිකම්ම අමතක වෙලා යනවනේ චූටි දේවල්. ඉතින් ඔන්න අදට මගේ vlog එක ඉවරයි. ආයෙත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් එතකල් සතුටින් පරිස්සමින් ඉන්න. ඉතින් අන්තිමට මම එදා මගේ පොඩ්ඩත් එක ගහ ෆොටෝස් ටිකත් අප්ලෝඩ් කරන්න ඒ ටිකත් බලලා යන්න. So bye guys, see you in next video. පැතුම් ඉටුවේ විවාසනා කිරිකෝඩු හිතට ආලනුඹේ දැසයා වුණා මගේ කෝලකමට ලෝල හැඟුම නුඹට පේවුණා සබදේ සුවඳේ කුළුදුල් ආදරේ උතුරා ගැලුවේ අමමී ජීවිතේ කිරිකෝඩු හිතට ආලනුඹේ දැසයා වුණා මගේ කෝලකමට ලෝල හැඟුම නුඹට පේවුණා